අද අපට සුවිශේෂී දිනයක් බවට පත් වෙනවා. අප පහළමත්තල ප්‍රාථමික විද්‍යාලයට සිලෝන් එනර්ජි ආයතනයෙන් පැමිණිලා අපේ පාසල් දූ දරුවන්ට ඒ වගේම දෙමාපියන්ට පරිත්‍යාග රාශියක් සිදු කරන්නට යෙදෙනවා. ඒ වගේම පාසලේ අපේ පුස්තකාලය සඳහා උපකරණ, ඒ වගේම පාසල් දූ දරුවන් සඳහා අවශ්‍ය කරන පොත් බෑග්, ඒ වගේම පොත්පත් ආදී ඒ ලිපි ද්‍රව්‍ය, ඒ වගේම දෙමාපියන්ට වියලි සලාක වැනි විශාල කාර්යභාරයක් සිලෝන් එනර්ජි ආයතනයේ ඒ විධායක අධ්‍යක්ෂකතුමා ඇතුළු ඒ සියලුම කාර්ය මණ්ඩලය ඇතුළු සියලුම නිලධාරීන් සහභාගී වෙලා අප විද්‍යාලය සමග අත්වැල් බැඳගෙන ඉතා විශාල කාර්යභාරයක් අපේ දූ දරුවන් සහ දෙමාපියන්ට සිදු කරන්නට යෙදෙනවා. ඒ සඳහා ඇත්තටම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. විශේෂ වශයෙන් කොළඹ ප්‍රදේශයේ මේ ආයතනය පවතින්නේ එම ප්‍රදේශයේ ඉඳලා පහළ මත්තල කියන මත්තල ගම්මානයට පැමිණිලා දුර බැහැර සිට පැමිණිලා අපේ දුෂ්කර ප්‍රදේශයේ මේ තියෙන පාසලට තියෙන ඒ තියෙන තත්ත්වයන් හඳුනාගෙන, පාසලේ තියෙන අවශ්‍යතාවයන් හඳුනාගෙන මේ සත්කාරය සිද්ධ කරනවා. ඒ නිසා එවැනි සත්කාරයන් සිද්ධ කිරීම සම්බන්ධයෙන් එම සිලෝන් එනර්ජි ආයතනයේ ඒ අධ්‍යක්ෂකතුමා ඇතුළු සියලුම කාර්ය මණ්ඩලයට පාසලේ විදුහල්පතිතුමා හැටියට සියලුම දෙමාපියන්ගේ දූ දරුවන්ගේ ආචාර්ය මණ්ඩලය ඇතුළු සියලු දෙනාගේම හෘදයාංගම ස්තුතිය පුද කරන්නට මම මේ අවස්ථාවක් කරගන්නවා. බොහොම ස්තුතියි.